යාළුවනේ, සෝෂල් මීඩියා වල හැමදාමත් එක එක රැලි එනවා යනවා. හැබැයි ඒ හැම රැල්ලකටම උඩින් තනියම රජ කරන කෙනෙක් ඉන්නවා. ඔව්, ඔයාලා හිතුවා හරි. ඒ තමයි අපේ පියුමි හංසමාලි අක්කා. හැබැයි මෙන්න සෝෂල් මීඩියා වලට අමුතුම වීඩියෝ එකක් ලීක් වෙලා තියෙනවා. කවුදෝ කෙනෙක් පියුමිට කරදර කරනවා වගේ සීන් එකක් තියෙන්නේ. ඇත්තටම එතන මොකද වුනේ? අපිම බලමුකෝ. Don't do this. You Dude. අනේ මචං එපා වෙනුර. Piyumi Hansamali. අප්පට බොල. ඒ මොකක්ද ඒ උනේ? මෙතන නිකන් ඩ්‍රාමා එකක් නේද වගේද, නැත්තම් ඇත්තටම වලි සීන් එකක්ද, නැත්තම් මෙතන වෙන මොකක් හරි කරනවද? පොඩ්ඩක් ඉන්න. අපි තව ටිකක් ඉස්සරහට බලමුකෝ. මචං don't do Okay, this. I'm telling you all us. She's bloody bitch. This is a prostitute. This is Piyumi Hansamali. අනේ එපා මචං. ඇත්තටම මේ මොකද්ද වෙන්නේ? ඔයාලා මොකද්ද හිතන්නේ? මේක ප්‍රැන්ක් එකක් කරන සෙට් එකක වැඩක්ද? Bloody bitch. Bloody fucker. Bloody bitch. Bloody prostitute. හරි, let us stand up. නෑ නෑ නැගිට නැගිට. කොහොම වුණත් මේ වීඩියෝ එකේ ඇත්ත නැත්ත තාම කවුරුත් හරියටම දන්නේ නෑ. ඔයාලට මොකද හිතෙන්නේ? මේක ඇත්තම කරදරයක්ද, නැත්තම් වෙන මොකක් හරි සීන් එකක්ද? නැත්තම් සුපුරුදු පරිදි වීව්ස් ගන්න කරපු තවත් එක රඟපෑමක් විතරද? Bloody prostitute. එපා මචං. Bloody prostitute. Let it go Benura. උඹ උඹට තරහ නම් උඹ ඒක ඉවර කරලා දාපන්. මෙහෙම කරන්න එපා. No, bloody prostitute. She's Piyumi Hansamali. නැගිට නැගිට. අයියෝ. No, she's Piyumi Hansamali. අනේ නංගි මෙහෙම. ඒ මචං. She's Piyumi Hansamali. Hey, go, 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 go ahead. එපා.